Garden LK YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඕගොල්ලන්ට පෙන්වන්න යන්නේ තවත් දියඇලි නිර්මාණයක්. අපි මේ දියඇල්ලට භාවිතා කරලා තියෙන්නේ තිරිවාණගල්. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මොකද අපි මේ විදිහට අලුතෙන් ගොඩක් එක design කරනවා. ඒතකොට ඕගොල්ලන්ගේ ගෙදරට ඒ වගේ design apply කරගෙන ඕගොල්ලෝ garden එකත් ලස්සනට හදා ගන්න පුළුවන්. අනිවාර්යෙන් bell icon එකත් click කරන්න. මොකද එතකොට තමයි අපි මේ වගේ දාන videos notifications විදිහට ඕගොල්ලන්ට හම්බ වෙන්නේ. ඉතින් මේ දියඇල්ල ගත්තොත් මේක ගෙදරක courtyard එකක නිර්මාණය කරපු දියඇල්ල. දැන් මේ දියඇල්ලේ background එකට අපි අල්ලලා තියෙන ස්වභාවික බෝලගල්. හැබැයි ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන කරුණක් තමයි ස්වභාවික බෝලගල් ගන්නකොට ඕගොල්ලෝ කවදාවත් දොලකින් එහෙම ඒ ගල් ගන්න හොඳ නැහැ. මොකද දැන් දොලකින් එහෙම ගත්තොත් ඒක පරිසරයට හානියක්. ඉතින් ඕගොල්ලන්ට වෙන ක්‍රම තියෙනවා ඒවා හොයාගන්න. ඒ කියන්නේ මෙහෙම ඔය වැලි තොටුපළවල් වල එහෙම වැලි හලන අයගෙන් වැලි හලන අය ගාබේජ් විදියට අයින් කරනවා බෝලගල්. ඒවා ඔය පාරවල් ගොඩ කරන ඒ වගේ තැන් වලට දානවා. ඉතින් ඒ වගේ තැනකින් ඕගොල්ලන්ට ගල් අරගෙන ඒවා වෙනම එක එක රයිසි වලින් එක එක සයිස් වලට හලාගෙන සයිස් කරලා ඕගොල්ලන්ට ඒකෙන් ඩිසයින් එකක් කරන්න පුළුවන්. අපි දැන් මෙතෙන්දි කරලා තියෙන්නේ ටිකක් ලොකු. ඒ කියන්නේ ඔය පුවක් ගෙඩියකුත් පොල් ගෙඩියක අතර මැදි ප්‍රමාණය වගේ තියෙන බෝලගල් වලින් තමයි මේ ඩිසයින් එක කරලා තියෙන්නේ. ඉතින් මේ වගේ වෝටර්ෆෝල් එකක් කරද්දී තව කරුණක් තමයි ඕගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ මේකේ බිත්තියට දැන් බටර් ලයින් එක දැම්මට පස්සේ වෝටර් ප්‍රූෆින් එක. ඒකට හොඳ ඒ කියන්නේ ඉලාස්ටිසිටි එක වැඩි. හොඳ ඒ කියන්නේ පුපුරන්න එහෙම නැතුව කාල්පවතින වෝටර් ප්‍රූෆින් එකක් තමයි ඕගොල්ලෝ ගන්න ඕනේ. මොකද එතකොට කවදාවත් ඕගොල්ලන්ට හානියක් වෙන්නේ නැහැ, වතුර ලීක් වෙන්නේ නැහැ. ඒ වතුර ටිකම සර්කියුලේට් වෙනවා. තව දෙයක් මේ වගේ දෙයකට ඕගොල්ලෝ මාළු වගේ කියන්නේ මොනවා හරි මදුරු ඒ කියන්නේ ඩෙන්ගු ඒ වගේ ප්‍රශ්න හින්දා මාළු මොනවා හරි ගප්පි හරි පොඩි මාළු වර්ගයක් දාන්න ඕනේ. එතකොට එතන ඕගොල්ලන්ට ඒ වගේ ඉෆෙක්ට් එකක් එන්නේ නැහැ. තව දෙයක් ඕගොල්ලන්ට ඕනනම් මේකට ෆිල්ටර් එකක් දාන්න පුළුවන් මේන්ටේන් පහසුව සඳහා. ඉතින් ඒක ඕගොල්ලෝ කැමැත්ත මත තමයි තීරණය වෙන්නේ. ඉතින් දැන් මේ වගේ වෝටර්ෆෝල් එකක් කරද්දී දැන් අපි මේකේ කරලා තියෙන්නේ මේකේ ස්වභාවික ගල් වලින් බෑග්ග්‍රවුන්ඩ් එක ගිහිල්ලා අයිනට අපි හදන ආටිෆිෂල් ස්ටෝන් එකක්. ඒ කියන්නේ ටයිටේනියම් කලයකට ආටිෆිෂල් ස්ටෝන් එකක් තමයි අල්ලලා තියෙන්නේ. ඉතින් ඒකෙනුත් වෙනම මේකට අර බෝඩ් එකක් වගේ හයිලයිට් වෙලා ඇවිල්ලා තියෙනවා. නමුත් මේකේ හරි සුන්දර සාද්දයක් තමයි එන්නේ. මොකද ගල් දිගේ වතුර ගලාගෙන එනකොට අර ස්වභාවික දොළ ගලක ඒ කියන්නේ වතුර අඩු තැනක චාම් තැනක හිමිහිට වතුර ගලන් යනකොට කනට අර මිහිරි සද්දේ තමයි මෙතෙන්දී එන්නේ. ඒ වගේම දැන් මෙතන ඉඳගෙන ඉන්නකොට හරි කූල් ගතියක් තියෙනවා. මොකද දියැලක් ළඟ අපි වාඩි වෙලා ඉන්න ඉෆෙක්ට් එකක් එනවා. ඉතින් ඕගොල්ලන්ටත් ඕගොල්ලෝ ගෙදරට මේ වගේ ඩිසයින් එකක් එකතු කරගන්න පුළුවන්. හැබැයි දැන් මේ වගේ දෙයකදී ඔයගොල්ලෝ ගල් අල්ලනකොට හොඳ ඒ කියන්නේ ගම්මයක් එක මික්ස් කරලා හරි ඒ කියන්නේ ඇඩිසිව් එකකින් තමයි ගල් අල්ලන්න ඕනේ. නැත්නම් ගල් විලා වැටෙන්න පුළුවන්. ඉතින් සිමෙන්ති වගේ දේවල් භාවිත කරන්න එපා. හොඳ මික්ස් එකකින් තමයි මේ වගේ දෙයකට ඔයගොල්ලෝ බෝලගල් ඇඩ් කරන්න ඕනේ. තව දෙයක් ඕගොල්ලන්ට මේකේ ඔටෝ වතුර අයින් කරන්න වෙන වෑල් සිස්ටම් එකක් හරි මෝටර් එකෙන්ම ෆ්ලෂ් කරලා අයින් කරන විදිහට හරි ඕගොල්ලන්ට ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේකෙන් රෆ් අයිඩියා එකක් ඕගොල්ලන්ට එන්නේ නැති කියලා වෝටර්ෆෝල් ගැන. ඉතින් අපේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක බැලුවට thank you. අපන්න වෙහෙද වීමට ආවා ඒක.